නෑනේ බං. ආ අස් YouTube bus 100k හම්මට සිරි නෑනේ බං. කරන්න එපා හරිද? ඔව් බං මේ පොන්නයෝ එන්න එපා බං කික් කර බං කවුද? කොල්ලු මේ කොල්ලු කාරයෙකුත් ඇවිල්ලා බං ඒ ගමන් ගෲප් එකට. කික් කරන්න එපා අයියේ. එහෙනම් කටක ගන්නවද? අනේ අයියේ කික් කරන්න එපා ඉතින් මාව. ගන්නවද ගෙදර කටට ගන්නවා නම් කික් කරන්නේ නෑ. කතා කරන්නේ? අනේ අයියේ එහෙම බයින්න එපා අයියේ. ගෙදර හොරෙන්ද හුත්තු කතා කරන්නේ? ගෙදරට කටට ගන්න බැයිද? අයියේ මේ අපි අපි ලේව කමු. අයියේ අයියේ අපි උරමුද? අනේ මම ගෙදරට හොරෙන් කතා කරන්නේ අයියේ. එහෙනම් මේ රික් එක අරන් එන්නකෝ උරන්න යා. අයියේ අයියේ ඔයා විකුණමුද? ඔයා විකුණන්නද? ඔයා බඩුවක් නේ බඩුවක්ද කියන්නේ ඔයා? 500ට බැරි වෙයිද මොකුත් කරගන්න? 500ට බෑ මගේ පුකා 600ක් විතර වටිනවා. අනික මේ තනිකර ඇඟම ගන්නවා නම් 500ට වැඩි. ගහලා ඇඟම බලන්න. ගන්නවා නම් 500ට වැඩි බා. ගහලා බලන්න. අහන්නකෝ අයියේ ඉතින් කතා කරන්න හරි, දෙන්නේ නෑනේ කියන්නකෝ, ඔයාලා මට. කතා කරන්න දෙන්නකෝ අනේ. මට හරි උඹට කවුරු හරි දානවා නන්ද? උඹට කවුරු හරි දානවා නන්ද? අරිමුද අරිමුද හැලෝ. ඇයි බං ඇයි? ඔයාලා මාව කික් කරන්න එපා හරිද? මට මගේ හිතේ මැදින් පයින් එපා අයියේ ඉන්නකෝ ඒ කියන උඹට කවුරු හරි දෙන ගමන් දෙක්ක ගියහන්. ඔව් අනේ පොඩි මම වම්බටු ගෙඩියක් ගහ ගන්න ගමන් ඉන්නේ අයියේ. වම්බටු ගෙඩිය ගහගෙන පුකේ. ඉතින් ඒකට තමා ගහන් ඉන්නේ වෙන නෑනේ අයියේ කාවේ. ආස ඇතිනේ. ආසයි කියන්නේ අහන්නකෝ අයියේ මොකුත් කරගන්න බැරි වෙයිද? පුළුවන් එන්න වීඩියෝ කෝල් එකක් ගමුද? වීඩියෝ කෝල් පන්නයක් ගමුද? අනේ එක්කෙනෙක් කතා කරන්නකෝ අයියේ. අපි යකා මෑන් කටවහන් ඉන්න පොඩ්ඩ මේ වීඩියෝ කෝල් ෆන් එකක් ගමුද? මොකද කියන්නේ? ඒ කියන්නේ මොකද්ද අයියේ මම දන්නේ නෑ ඒක ගැන. ඒකෙන් පුළුවන් වෙයිද? නම්බරේ දාන්න, නම්බරේ දාන්න. නම්බරේ දාන්නද මම? දාන්න ඕන. හිමීට දාන්න, හයියෙන් දාන්න අපිට රිදෙනවා. ආ. ඔයාට හයියෙන් මොකුත් කරගන්න බැරි වෙයිද දැනෙන්න වගේ අයියේ? දැනෙන්න අරින්න, දැනෙන්න අරින්නද? දැනෙන්න අරින්න පුළුවන්ද ඔයාට? එන්න වීඩියෝ කෝල් එකක් ගන්නකෝ. මේ බටු ගෙඩිය අයින් කරලා කොස්ස ගහ ගන්න බැරි බලපන්. එතකොට දැනෙයි. බලපන් ටිකක්. එච්චර බෑ. එතකොට කටින් එතකොට නිකන් උල තියෙනවා වගේනේ අයියේ. මට කියන්න නෑ නෑ මගේ කෑල්ලක් කපලා වගේ කරගන්න බැරි වෙයිද? ආශි. කෑල්ලක් කපලා වගේ. ආශි. ඈ? මොකුත් ඇයි, ඇයි ආශි මේ ආශි ඔයා ලයිව් කරනවද ආශි? හැලෝ හැලෝ. මේ ඒ යකඩින්නක් වගේ බැරි වෙයිද සමහර විට? අනේ ඇයි, ඇයි? යකඩින්නෙන් රජ කාලේනේ අනේ මට එහෙම බෑ. යකඩින්නේ රජ කාලේ මොනවද මං කරේ? මොකුත් කරගන්න බැරි වෙයිද කියන්නකෝ. හරි මුද එපා. මන්ත්ලි එකට වගේ මොකුත් කරගන්න බැරි වෙයිද? මන්ත්ලි එකට පොක දෙන්නද? ඔව්. ආ. කමක් නැද්ද? මන්ත්ලි එකට වගේ පුළුවන් වෙයිද? ඈ? මං කියන්නේ මේ අනේ වීක්ලි එකක් දුන්නත් ඇති අනේ. වීක්ලි ඇතිද? ඇති අනේ ඔයාගේ. හැබැයි එච්චර වෙලා බෑනේ. මේ කොළු කාරයෙක් වෙන්නේ නැතුව යනවද? අනේ කික් කරන්න එපා ඉතින් පොඩ්ඩක් කතා කරමුකෝ අනේ. පොඩ්ඩක් හරිමුද? ඇර ඇර කතා කරමුද? අනේ ඉතින් ඔයාලා ප්ලේ කරන්න හදිසි නේ ඔයාට හම්බුණ ගමන් ඉතින් බෑනේ පොඩ්ඩක් ආශ්‍රය කරමුකෝ අනේ. ප්ලේ කරන්න නෙමෙයි අනේ, අරින්න වෙන දෙයකට. ඈ? වෙන දෙයකට අනේ හදිසිය තියෙන්නේ. චැට් එකකට වගේ කීයක් විතර ගන්නවද? ලැට් එකට? ලැට් එකට. ලැට් නෙමෙයි අනේ, චැට් එකට. ලැට් එකට ගොඩාක් ගන්නද 30ක් විතර ගන්නෙ. චැට් ඌ එකට කරන්න අනේ. යනවා. Chat, chat. Chat, ආ, චැට් එක කරන නොමිලේ අනේ එනවද? වීඩියෝ කෝල් එකක් ගන්න. අවුලක් නැද්ද? අනේ ගෙදරින් කේස් නැද්ද? කමක් නෑ මං හොය හොය හිටපු එක්කෙනා ඔයා තමා එහෙනම් අරිමුකෝ. ආ. අනේ ඔහොම සද්දේ දාන්න එපා. තව පාරක් අරූට එයි එළියට. ඒ අරූට එයි බං. මොන හරි කරලා. ආශි, ඔහොම සද්ද දාන්න එපා. ඒ කොළු උඹට ඇයි ඒ? අහන්නකෝ ආශි, ආයි ඒ වගේ සද්ද, ආයි ඒ විදිහට සද්දේ දාන්නකෝ අනේ. අනේ අරුට අරු ඒ අරුවට එළියට එන ගමන් බං ඒකයි ඔය දාන්නේ කියන්නේ. කොහොමද බඩුනේ? හොඳයිද? ඔයා කටින් දාන්නකෝ, ඔයා අර දාපු විදිහට. කටින් දාන්න බෑ, වෙන තැනකින් නම් දාන්න පුළුවන්. අනේ වැඩි ඔයාගේ එක ලොකු වැඩි ඇති කටින් දාන්න. ආශි අර විදිහට සද්දේ දාන්නකෝ. ඒ කොළු අනේ මේ බෑ අනේ ආයේ නම්. ඒ 1000කට වගේ කෙහෙල් ගහක් ලයින් කරගත්ත හැකි. කෙහෙල් ගස් වලට දැනෙන්න කරන්න බෑ අනේ. ඇයි බැරි කෙහෙල් ගහක් දැන් යකඩින්ගෙන් පාරක් නම් යන්න හිතන නෑ ගහක් ළඟට යන්නද මං? අනේ යකඩ ඉන්නක් අරගෙන හොඳට. අනේ. අනේ. අනේ පැටියෝ. අනේ. හැලෝ. අනේ සොබා දහමේ මොනවදෝ කියනවා අනේ. කිරි වැඩ කරන්න පුරුදු වෙන්න එපා පොඩි කාලේ ඉඳන් මහත්තයෝ. සොබා දහමේ මොනවදෝ කියනවා. නෑ බං මුන් එක්ක මේ උන් මේ ලයිව් එක බලාගෙන ඉන්නේ බං. බෑනේ බං මේක කරන්න. ඇතිද? අනේ. ඊයා බං. ඊයා හැබැයි ආශි මූණන් රියල් කොළුකාරයෙක් ඈ. අනේ ඇත්තම අයියා ඔයාගේ කටහඬට මං ආසයි ඈ. ඊයා පලයන් යන්න. ඊයෝ මේ උන් මේ කොළුකාරයෝ ඇත්තේ උන්. ඊයා බං ඇත්ත කොළුකාරයෝ ටිකක් උන් නම්. ඊයෝ අවුල පැටියෝ. මේ නම් ඒකනම් රියල් කොළුකාරයෙක් බං. වැලක් බලනවා.